සුබ සන්ධ්‍යාවක් වේවා යාළුවනේ. හැමෝටම සුබ සන්ධ්‍යාවක්. මේ ඔන්න මගේ ගස් ලැබු වගාව වතුර ගාන ගමන් ඉන්නේ. ඔන්න මගේ ගස් ලැබු වගාව තව මිරිසුත් තියෙනවා. ඔක්කොම එකට තමයි තියෙන්නේ. ඒ අතරේ තමයි මං කරිවිල හිටවලා තියෙන්නේ. මේකෙම තමයි. මේ අද කරිවිල යන්න මෑ අපි මේ පටි ඇද්දා ළඟ ළඟ කන්නට මෙන්න දැන් හෙට ඉඳලා ඉතින් මෙව්වා උඩට තියන්න ඕනි යන්න. වැල්. ඔය වටේම තියෙන්නේ කරිවිල හිටවලා. මැද තියෙනවා ඉතින් මිරිසුයි ගස් ලැබුයි දෙකම තියෙනවා මගේ. මිරිස් ඉවරනකොට ගස් ලැබු. ඉතින් දැන් වතුර ගන්න ගමන් තියෙන්නේ ඔය පල්ලෙහාටත් වතුර වදිනවා. ඉතින් ඔහොම තමයි ඉතින් අපි ගොවිතැන්. ඔව් පේනවනේ. ගස් ලැබු පැල තියෙනවා 700ක් හිටවලා තියෙන්නේ. වටේම තියෙනවා ඉතින් මේ පැත්තේ ඉඳලම ඔහොම වටේටම ඉතින් ගස් ලැබු හිටවලා තියෙන්නේ. ගස් ලැබු පැල තියෙනවා 700ක්. ඉතින් උඩට උඩට තියෙනවා ඉතින්. මං ඉතින් අපි කරන ගොවිතැන ඉතින් හොඳයි කියලා හිතෙනවා නම් මේ වගේ ගොවිතැනක් කරනවා මේ මාව ෆලෝ කරන්න ලයික් එකක් දාන්න ඉතින් කමෙන්ට් එකක් දාලා අපට උදව්වක් දෙන්න ඉතින් හැමෝටම බුදු සරණයි.